ත්‍රස්තවාදය පාලනය කළ හැක්කේ හිටපු ජනපති මහින්දට පමණයි. කරුණ අම්මාන්ගෙන් සහතිකයක්. වෛද්‍ය ෂාෆිටේර්හි නඩුව හෙට කුරුණෑගල මහේස්ත්‍රාත් අධිකරණයේදී. අදත් වෛද්‍ය සභාවට පැමිණිලි. ලෝක කුසලාන පළමු අවසන් පූර්ව තරගයේදී නවසීලන්තේ හමුවේ ඉන්දියාව අසරණ වෙයි. Santi Nanayakara and Dilipa Hinayaka live from Studio 24 in Colombo. අයිබෝවන් ඔබ එක්වන්නේ ශ්‍රී ලංකාවේ අංක එකේ සහ විශ්වසනීයම පුවත් විකාශය අද දෙරණ 6:55 සමගයි. පාස්කු ඉරුදින ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කෙරෙන පාර්ලිමේන්තු විශේෂෝත්කාරක සභාව වර්ජනය කරන බව පැවසූ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් දයාසිරි ජයසේකර මහතා අද එම කාරක සභාව හමුවේ පෙනී සිටියා. බෝම්බ ප්‍රහාරයට කොළඹ හෝටලයක් ඉලක්ක නොවීම සම්බන්ධයෙන් සැකමතු කරමින් දයාසිරි මන්ත්‍රීවරයා දෙරණ 360 වැඩසටහනේදී කළ ප්‍රකාශයක් පිළිබඳව මෙහිදී දිගින් දිගටම ප්‍රශ්න කෙරුණා. මන්ත්‍රීවරයා අද මෙලෙස කාරක සභාව ඉදිරියට පැමිණියේ තමා එයට සහභාගී නොවන බවට ප්‍රසිද්ධියේ ප්‍රකාශ කර තිබියදී. අද මම මේ කතානායකතුමාට වරප්‍රසාද ප්‍රශ්නයක් යොමු කරන්න බලාපොරොත්තු වෙනවා. අපි ස්ථාවර නියෝග කඩ කරලා මේ කමිටුවට ආයුධ මොකක්ද අපි කළ යුත්තේ කියලා. ඔබතුමාගේ තීරණයෙන් පසුව මෙම කමිටුව හමුවේ සාක්ෂි දීම සුදුසුද නැද්ද යන්න මාහට තීරණය කළ හැකි. නීති අනුව ඕන කෙනෙක් පාර්ලිමේන්තුවෙන් කැඳවීමක් ලැබුවොත් යා යුතුයි. මේ පරීක්ෂණයේදී මා විසින් දෙන ලබන සාක්ෂිය සත්‍ය බවත් සත්‍ය මිසක් නිසක් නොවන බවත් දයාසිරි ජයසේකර වන මම බෞද්ධයෙකු වශයෙන් මෙයින් ගම්භීර කපූරක සත්‍ය ලෙස සහතිකව ප්‍රකාශ කර සිටිනවා. දෙරණේ ඔබතුමාර 360 වැඩසටහනට සහභාගි වෙලා කියපු කාරණා ටික මේ වීඩියෝ එක මම දාන්නම්. එතකොට ඔබතුමාට ඒක බලලා තීරණය කරන්න පුළුවන්. දැන් තාජ් සමුද්‍රයකට ඇයි ගැහුවේ නැත්? තාජ් සමුද්‍ර හොටලේ විශාල අරමුදයක් තිබුණානේ. ඒක එක ගිහිල්ලා බැලුවා කට්ටිය නැහැ. තාම වෙනත් නැත්තම් වෙනත් ප්‍රශ්නයක්. ඒකේ කට්ටියක් ඉදී අපි දන්නවා කවුද හිටපු කට්ටිය කියලා. ඒ නිසා ඒකට ගැහුවේ නැහැ. එතකොට ඇයි තාජ් හොටලේට ගහන්න නැති වෙන්නේ? තව හොටලේකට ගහන්නයි මොකක් හරි ක්‍රමයක් තියෙන්න බෑ. ඒක ඒක අලුත් තොරතුරක්. ඒ කවුද ඒක අපි පහුවලා කියන්න මොකද හේතුව කියලා. නෑ නෑ ඔබතුමා කියන්න. කවුද ඒක ඇතුලේ හිටියේ? ඇයි ඒකට ගැහුවේ නැහැ? ඒක කියන්න. මම කියන්නේ මේවා මේ විදේශ රටවල් එක්ක තියෙන සම්බන්ධානේ මේ තියෙන්නේ. දැන් මේකත් එක්ක තමයි අපිට දැනගන්න ඕන කම තිබුණේ ඔබතුමාගේ මේක පැහැදිලි කරගන්න. මම කියන්න කැමතියි අතවශයෙන් අපිටත් ප්‍රශ්නයක් තිබුණා. ඇයි තාජ් සමුද්‍ර හෝටලේ මේක මේ බෝම්බ පිපිරුණේ නැත්තේ කියලා. මම අහන්නේ මේ නිවේදකයාම ඔබතුමාලම හොයලා බලන්න කියලා. මොකද හේතුව ගවේෂණශීලී මාධ්‍යයක් නะ. එයාත් දැනගන්න ඕනේ නම් ගිහිල්ලා හොයලා බලන්න කවුද මේ වෙලාවේ මෙතන හිටියේ කියලා. ඒතකොට එතන හිටියද කවුරු හරි නැත්නම් කවුරු හරි එතන පුරන් නැතුව නිකන් තිබුණාද නැත්නම් ඒක ගිහිල්ලා කොහමද දෙහිවලපත් උනේ? කණේකේ තිබ්බ රූපරාම ඔක්කොම පෙන්වන්නේ. ඔව් වෙනවා යනවා අපව ඇතුලට යනවා පල්ලයට යනවා උඩට යනවා. එතකොට අතීත LTT කාලේ දෙහිවල කෝච්චිය යනවා බෝම්බයක්. හැබැයි වේයම්ගොඩ කෝච්චිය යන්නේ නැහැ. එතකොට අපිට හැක හිතන්න හරි පටන් ගන්න පුළුවන්. එහෙනම් වේයම්ගොඩ කෝච්චිය කවුරු හරි ගියා. ඒක හන්දෑක් නෑ. එහෙම නේ අපිට මෙහෙම හිතන්න පුළුවන්. වේයම්ගොඩ කෝච්චිය කවුරු හරි ගිහිල්ලා පුරව ගන්න නැතුව එළියට ගියා නම් ප්‍රශ්නේ තියෙන්නේ. එයාට උපදෙස් එනවා හරි මොනවා හරි කියලා අපිට ආවා කියලා හිතන්න නම් අපි මොනවා හරි දකින්න හරි එපා. එයා ටෙලිෆෝන් එකෙන් කාට හරි කතා කරනවද? ඒ අතරේ කොහෙන් හරි පණිවිඩයක් එනවා කියලා මාක්ක සාක්ෂියක් තියෙන. ඒ මුකුත් නැතුව අපි කොහොමද හිතන්නේ? මෙයා මෙහෙම උපදේශක් මත මෙතනින් ගියා කියලා. මම කියන්නේ ඊස්ට් බ්‍රෙක්ෆාස්ට් එකට කවුද ආවේ? ඉතාලි සමුද්‍ර හොටල්. ඊළඟට හොටලේ ඇතුලේ කවුද දා රාත්‍රියේ ලඟුංග? මේක ගැන හොයලා බලුවොත් මම හිතන්නේ ඔක ලොකු කාරණයක් වෙයි කියලා මම විශ්වාස කරනවා. දැන් ඔබතුමා කියනවනේ අපි අනිවාර්යයෙන්ම ටච් එකකින් අපි ඉල්ලන්නම්. මම විශ්වාස කරන තත්වය තමයි මේ රටේ සහරන්ව යම් ක්‍රියාදාමයක් සඳහා කිසියම් ප්‍රසක් ඉදින් භාවිත කරලා. දේශපාලඥයෝත් අපි දන්නවා මේ රට ඇතුලේ අද ක්‍රියාත්මක වෙන්නේ විවිධ රටවල් වල ඇජෙන්ඩාස්. ආ රට ඇතුලේ අභ්‍යන්තරව යම් අර්බුදයක් ඇති කරන්න පුළුවන් වාතාවරණයක් කවුරු ලව්ව හදන්න පුළුවන්. කිසියම් විදේශික බලවේගයක් විසින් මේ ක්‍රියාදාමය තුළ එක්කෝ ආණ්ඩුව මාරු කිරීම සඳහා හෝ ආණ්ඩුව විනාශ කිරීම සඳහා හෝ එක්කෝ ජනාධිපතිතුමා විනාශ කිරීම සඳහා හෝ නැත්නම් වෙනත් බලවේගයක් රට ඇතුලේ නැවත බලයට ගැනීම සඳහා හෝ වෙන ක්‍රියාදාමයක ආරම්භක වැඩපිළිවෙලක් විදිහට මම මේක දකින්නේ. අද වෙනකොට කරලා තියෙන පරීක්ෂණ අනුව මේ රටේ ඉන්න පොඩි ළමයෙක් පවා දන්නවා මේ සහරන් පිටිපස්සේ ඉන්නේ ISIS කියලා. බුද්ධ්‍යාංශ ඔක්කොම පිළිඅරන් තියෙනවා. ඒතකොට එතනින් එහාට මොකද්ද අලුත් පරීක්ෂණයක් කරන්නේ කොහමද මේ? මේක පස්සේ රටක් හරි වෙන බලවේගයක් හරි ඉන්නවද ආණ්ඩු පෙරලන්න යනවද අරවා මේ කතා ගොතන්නේ ඇයි? නෑ කතා ගොතන්නේ නෑ. තවමත් නිශ්චිතව කවුරුත් කියලා නෑ මේක ISIS සංවිධානය හා සම්බන්ධයි කියලා. මට කියන්නේ කොහේ හරි දැනක report එකක් ඉදිරිපත් වෙලා තියෙනවද කියලා මේක පැහැදිලිව ISIS සංවිධානය මේක සම්මත. ඔවුන්ගේ යම් සැකයක් තියෙනවා. හිටපු හමුදාපතිතුමා විදියට කවුද දුන්න report එකේ තියෙන්නේ මේකට සම්බන්ධ ISIS කියලා? කොයි report එකද මට කරුණාකරලා කිව්වා
කිව්වොත් මම ඒක පිළිගන්න. ඔබතුමා කියන්නේ දැන් වෙන පරීක්ෂණ හරියට වෙන්නේ නැහැ. මේ පරීක්ෂණ වලින් කියන දේවල් පිළිගන්න බෑ. නෑ දැන් ඔබතුමා කියන්නේ මේ පරීක්ෂණ දැන් ඔක්කොම හොයලා ඉවරයි. ඔබතුමා දැන් කිව්වා අන්තිමට කියපු එක මම කියන්නේ. ඔබතුමා කිය. අන්තිමට ඔබතුමා කියපු ටික. මේ පරීක්ෂණ පිළිගන්නේ නැහැ, ජනතාව පිළිගන්නේ නැහැ. මේ පරීක්ෂණ සාර්ථක නැහැ කියලාද? නෑ මම මේව කිව්වේ නැහැ. මම හිතන්නේ ඔබතුමාට ආපහු රෙකෝඩ් කරලා බලුවොත් මං කිව්වේ මොකද්ද කියලා තේරෙයි. නෑ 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 මම කිව්වේ ඔබතුමා දැන් කියපු එක. මම කියන්නේ අනාගතෙත් මෙවැනි තත්ත්වයක් ඇති වෙන්න තියෙන ඉඩකඩ එන්න පුළුවන් කියන මතය තවමත් මිනිස්සු තුළ තියෙනවා. තවමත් මිනිස්සු කල්පනා කරන්නේ අපි 100%ක් මේ ඒ මතය මගෙත් තියෙනවා. අනාගතේ අනිවාර්යයෙන් සිද්ධ වෙනවා. වෙන්න පුළුවන් නෙමෙයි. මේක වෙලා නැහැ කියන මතය අපි දිගටම කිව්වා. ඒතකොට මං කියන්නේ ඔබතුමාත් ඉන්නේ මගේ මතයද? නෑ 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 මම ඔබතුමාගේ මතේ නෑ. මම කියන්නේ ඔබතුමා කියන අවුරුදු දෙකකින් මේ කියවර ගන්න මං හිතන්නේ නැහැ එහෙම තත්ත්වයක් තියෙනවා කියලා. මෙතන රටවල් නම් අපිට කියන්න ස්වාසිලන්තයද අර රටද මේ රටද කියලා ඒකෙන් ඉල්ලුවොත් ඒක අපේ ගවේෂණ උදව් වෙනවා. මට කියන්න බෑ මේ රටෙන් ගැහුවා අර රටෙන් ගැහුවයි කියලා. ඉතිහාසෙ ඉඳලා ගත්තාම හම්බන්තොට වරාය ඉදිකිරීම, හම්බන්තොට වරාය පැවරීම, නැගෙනහිර ජටිය පැවරීම, ඊළඟට ත්‍රිකුණාමලයේ තෙල් ටැංකි සම්බන්ධය තියලා තියෙන තත්ත්වයන්, ඊළඟට ත්‍රිකුණාමලයේ ඇති කරන්නවයි හදන්නවයි කියන විශාල ආර්ථික කලාපය, ඒකට අද ඇක්සා ගියුසම, සෝෆා ගියුසම, මිලෙනියම් චැලෙන්ජ් කෝපරේෂන් ගියුසම මේ සියල්ල මත ඉතිහාස විශ්වාස කරන මේ රටේ බහුතර ජනතාවක් මේ රට යම් අර්බුදයකට මුහුණ දීලා තිබෙනවා කියලා වෙනදට වැඩිය. කුමන රටක් මේකට සම්බන්ධද කියලා ඔබතුමාට පැහැදිලිව කාරණා සහිතව කියන්න බෑ. කියන්න බෑ. පාස්කලේ දා සිද්දීන් පසු ඇති වුණ පැවැත්වෙච්ච සෑම සිකියුරිටි කවුන්සිල් එකකටම සහභාගී වුණාද? නෑ නෑ නෑ. ඔබතුමාට කවුද ආරාධනා කරන්නේ? අධිකාර ජනාධිපතිතුමා තමයි මට එන්න කිව්වේ. ඔබතුමා වර්තමානයේ විපක්ෂයේ මන්ත්‍රීවරේ. විපක්ෂයේ මන්ත්‍රීවරයා මන්ත්‍රීවරුන් කී දෙනෙක් සිකියුරිටි කවුන්සිල් එකේ ඉන්නවද? නෑ මෙහෙමයි දී ඒක ප්‍රශ්නයක් නෙමෙයි ජනාධිපතිතුමාට අවශ්‍ය නම් මොදෙතුමාගේ පක්ෂයේ යම් විශ්වාසවන්ත කීප දෙනෙක් දෙනතුමා ගඳවන්න ඕනේ. ඒක තුල ඇතුලේ ජනාධිපතිතුමාට වුණත් ආරක්ෂක කවුන්සිලයට හිතෙන හිතන අයට ගඳවන්න බෑ. අනිවාර්යයෙන්ම රජය තුල පමණක් තිබිය යුතු දේවල්. ඒවා විරුද්ධ පක්ෂයට යන්න බෑ. ඒක තමයි පිළිගත් ක්‍රමවේදය ලෝකේ ඕන තැනක. නෑ කොහේ හරි පොතක ලියවිලා තියනවද ඔබතුමා දැකලා තියනවද ආරක්ෂක කවුන්සිලයට ගැඳිලි යුත්තේ මෙන්න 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 මේ කට්ටිය කියලා කොහේ හරි තියනවද කියලා කිව්වොත් මට කියන්න පුළුවන්. එහෙම හැකියාවක් නැහැ කියලා. ගැසට් එකකුත් තියෙනවා ආරක්ෂක කවුන්සිලේ ඉන්නේ කවුද කියලා. නමුත් ඒ ගැසට් එකේවත් නැහැ කොහෙවත් විරුද්ධ පක්ෂකයයි කැඳවන්නවා කියලා කොහෙවත් නැහැ. ඒ කවුන්සිලේට සහභාගී වෙන කට්ටිය ඉන්නවනේ හමුදාපතිවරු, පොලිස්පතිවරු. ඒගොල්ලන්ට කතා කිරීමේ නිදහස තිබිය යුතු තැන. නමුත් එතන විරුද්ධ පක්ෂයයි ඉන්නවනම් ඒගොල්ලන්ට ඒ නිදහස පාවිච්චි කරන්න බෑ. ඒ තමයි යථාර්ථය. ඉතින් ජනාධිපතිතුමාට ඔබතුමාට උගන්වන්න බැරි වෙයි කියලා මම විශ්වාස කරන්නේ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ කොහේ හරි දැනක උගන්වනවා නෙමෙයි. නෑ කොහේ හරි දැනක තියෙනවද මට කරුණාකරලා කියන්න මෙන්න ආරක්ෂක කවුන්සිලේ මේ ගැන 2099 ගැසට් පත්‍රයක් තියෙනවා. ඒක ඉතිරි පිරිසක් තමයි කැඳවලා තියෙන්නේ. නමුත් ඊට පස්සේ ඒක කාලීන වෙනස් වෙලා නැහැ. 360 ප්‍රකාශයේ ඔබතුමා කියපු ප්‍රකාශ සියලු දේ ඔබතුමා දැනුවත්ව කරේ. ඔව් මම දැනුවත් කරේ. මම කිව්වේ මම ඒක ඩිනයි කරනවා නම් මම ඩිනයි කරලා කියපු අවස්ථාව තියෙනවා. මම කිව්වේ සමස්ත කාරණේ අරන් කතා කරමු. අපේ කමිටුවට පත් කර ලබා දුන සහයෝගයට බොහොම ස්තුතියි ඔබතුමාට. බොහොම ස්තුතියි. පොලිස්පතිතුමා දැනුවත් කරපු එතුමාගේ නියෝජ්‍ය පොලිස්පතිවරුන් දැනුවත් කිරීමේ ඒ ලිපිලේඛන ඔබතුමාට ලැබුණ නැහැ කියන එකයි ඔබතුමා කියන්නේ. ඔබතුමා දැලන් හිටියද 2017 මාර්තු ඉඳලා ඉදිරියානි කරගත් ත්‍රස්තවාදී සහරාන් එයා එල්ලීම සඳහා වරදිතුවක් තිබුණා කියලා 2017 මාර්තු ඉඳලා. ඔව් දිනවරෙත් සහරාන් කියන ඒ චරිතය ගැන එච්චර විශේෂ අවධානයක් ඒකකට තිබුණේ නැහැ. ඒකෝර එයා ඇත්ත වශයෙන්ම තියෙනවා නම් ඒ වරෙන්තුවක් තියෙන පුද්ගලයෙක් පමණයි. කියන්නේ ඔබතුමා කියන්නේ මේ සහරාන් හැංගුණාට පස්සේ එයා ත්‍රස්තවාදී කටයුතු කරගෙන යනවා කියලා කොහෙවත් බුද්ධිතරතුරක්වත් ඔබතුමාන්ට ඒ පැත්තේ ආවෙන්නේ නැහැ. ලැබුණ නැහැ. මොකද එයා ඒ පැත්තේ හැංගිලා මඩකලපුව දිස්ත්‍රික්කයෙන් එළියට බැලලා සයින්ද වර්ත තියෙන අම්පාර දිස්ත්‍රික්කේ නේද? ඒ තමයි ඉඳගෙන ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. පසු බුද්ධිතරතුරක්වත් ආවේ නැහැ සහරාන්ගේ වැඩ කටයුතු ගැන ඒ කාලේ. නැහැ ඒ බුද්ධිතරක අය නැහැ. මොකද පළාතේම බුද්ධි නිලධාරීන්ගේ සම්බන්ධිනු විශේෂ සාකච්ඡාවක් මම තියලා තියෙනවා කාර්තු පරිසරයක්. නමුත් ඒ කිසිම වார்த்தාවක් අපිට ඔය ත්‍ස්තවාදී හෝ එහෙම නැත්නම් ඔයගේ බරපතල ප්‍රචණ්ඩකාරී තත්ත්වයන් වார்த்தාවක් නැහැ. දී අංශවල කාර්යභාරයේ අසාර්ථක භාවයක් තිබිලා තියෙනවා.
බුද්ධ්‍යංශ අපි ක්‍රියාත්මක කිරීම නියමාකාරයෙන් කරා. නමුත් මම තේන්නේ බුද්ධ්‍යංශ වලට සාර්ථක තොරතුරු ලැබීමේ ගැටලුවක් කියලා. නමුත් විශේෂ කියන්නේ ලැබෙන දේවල් බාර ගන්න දෙයක් නෙවෙයිනේ. ප්‍රදේශයේ වෙන ඒවා සොයා ගැනීමනේ ඒගොල්ලන්ගේ රාජකාරි. ඒක කියලා නැහැනේ. අටින් කියන්නේ ඔළු වෙන්නේ නැහැ. නෑ බුද්ධ්‍යංශ වලට සාර්ථක තොරතුරු ලැබීම ප්‍රමාණවත් කියලා නැහැ කියන එක පිළිගන්න. කොහේ හරි මේ පොඩි අර කනෙක්ෂන්ස් වල සම්බන්ධතාවයේ පොඩි දුර්වලතාවයක් තිබෙනවා. මේක පිළිගන්නවද? ඔය තොරතුරු නොලැබීම ගැටලුවක්. ඒතර මෙතෙන්දී අපිට පිළිගන්න ඕනේ. තුමාගේ විතරක් නෙවෙයි ඔය පැති උදාමුදාත් ඉන්නවා. ඔක්කොම ඉන්න කොහොම හරි මේ ත්‍රස්තවාදීන්ට ඒ සියල්ලංගෙම කණින් රෙංගලා මේ වැඩේ කරන්න පුළුවන් වුණා ඒ ප්‍රදේශයේ. ඒ කියන්නේ අනිවාර්ය පිළිගන්න වෙනවා අඩුපාඩුවක් තිබ්බා කියලා. ඔව් සර්. ආරක්ෂක අංශවල සහ පොලිසිය. මේ අලුත් නිර්මාණශීලී ප්‍රචණ්ඩත්වය පිළිබඳ දැනුමේ යම්කිසි අඩුපාඩුවක් තියෙන පුළුවන් අපේ නිලධාරීන්ගේ. ආණ්ඩුවට එරෙහිව ජනතා විමුක්ති පෙරමුණ ගෙන ආ විශ්වාසභංග යෝජනාව අද පාර්ලිමේන්තුවේදී විවාදයට ගත්තා. පාස්කු ඉරිදා දින එල්ල වූ ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් අග්‍ර අමාත්‍යවරයා අමාත්‍ය මණ්ඩලය ඇතුළු ආණ්ඩුවට එරෙහිව කරුණු 12කින් යුතුව අදාළ විශ්වාසභංග යෝජනාව ඉදිරිපත් කර තිබෙනවා. මේ මහජනයා පිළිබඳවත් මේ රට පිළිබඳවත් වගකීම උසුලන්න කිසිදු සදාචාරාත්මක අයිතියක් හෝ යුක්ති සහගත අයිතියක් තමුන්නාසල ආණ්ඩුවට නැහැ. ඒ නිසා අපේ යෝජනාව මේ ආණ්ඩුව පරාජයපත් කරලා නැවත යෝජනාවක් කරා පාර්ලිමේන්තු මැතිවරණයක් ලබා ගැනීම සඳහා පාර්ලිමේන්තු විසිරු ඇරී. ඔක්තෝබර් මාසයේ 26 වෙනිදා මෛත්‍රීපාල සිරිසේන මහත්මයා නව ආණ්ඩුවක් හැදුවා. ඒක වළක්වලා දැන් ආණ්ඩුව පරාජය කරන්න යෝජනාවක් ගෙන එක සාධාරණ නැහැ කියලා කතාවක් කියනවා. ඔක්තෝබර් මාසයේ 26 වෙනිදා සිද්ධ වුණේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ජනාධිපතිවරයා විසින් හිතුවක්කාරී ලෙස උල්ලංඝනය කිරීම. ජනතා විමුක්ති පෙනී හිටියේ අන්නේ විවස්ථා විරෝධී ක්‍රියාමාර්ගයට එරෙහිව විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහත්මයා පිළිගන්නව ඇති ඔක්තෝබර් මාසයේ 26 වෙනිදා වැරද්දක් කියලා. අද පිළිගනි කියලා මම විශ්වාස කරනවා. දැන් තිබෙන සුළුතර ආණ්ඩුව. ආණ්ඩුව පැත්තේ වාඩි වෙලා ඉන්නේ 106යි. එනිසා ද ආණ්ඩුවට එරෙහිව විපක්ෂ වාඩි වී තිබෙනවා 118. එනිසා නිශ්චිත ලෙස මේ විශ්වාසභංග යෝජනාව ගෙන වෙලාවේදී සුළුතරයක් වෙලා තිබෙන ආණ්ඩුවට විරුද්ධ තමයි මේ විශ්වාසභංග යෝජනාව ගෙනලා තිබෙන්නේ. එනිසා මේ පාර්ලිමේන්තුවේ සංවිධානය ලෙස ඉතා හොඳින් මැන බැලුවොත් මේ ජයග්‍රහණය කරන්න පුළුවන් විශ්වාසභංග යෝජනාවක් කියලා අපි විශ්වාස කරනවා. මහින්ද රාජපක්ෂ විපක්ෂ නායකතුමා සමත්වන්නේ නම් තමන් නායකත්ව දෙන සියලු කණ්ඩායම පාර්ලිමේන්තුවට කැඳවන්න. සම්බන්ධ දෙමළ ජාතික සම්දානි නායකතුමා සමත්වන්නේ නම් අනිවාර්යයෙන්ම හෙට හවස වෙනකොට මේ ආණ්ඩුව පරාජයපත් කරන්න පුළුවන්කම තිබෙනවා. මේ සිදුවීමෙන් පස්සේ අග්‍රාමාත්‍යර ප්‍රකාශයටපත් කරා ඔව් ආරක්ෂක මණ්ඩලයට කැඳවුවේ නැහැ කියලා. හැබැයි මේ සිදුවීමට පෙර කිසිදු අවස්ථාවකදී අග්‍රාමාත්‍යර කොතනක හෝ ප්‍රකාශ කරේ නැහැ ඔව් ආරක්ෂක මණ්ඩලයට කැඳවුපු නැති බව. ගරු නියෝජකතනන මට මතකයි මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුම එක දවසක් වේදිකාවකදී කිව්වා මමත් දන්නවා මේ සිද්ධිය. එතුමා දිඹුලාගල ඉඳන් හදිසියේ කොළඹ ඇවිල්ලා මහා බැංකුවට යන්න සූදානම් වුණා කියලා. මහා බැංකුවට යන්න සූදානම් වෙන බව අගමැතිවරයාට ආරංචි වුණා කියලා. ඒ ආරංචි වල අගමැතිවරයා වහාම කඩාගෙන එතුමා හම්බෙන්න ඇවිල්ලා මහා බැංකුව තියෙන මගේ බාරේ මම නැතුව ඔබතුමා යන්නේ කොහොමද කියලා ප්‍රශ්න කරා කියලා. ඊට පස්සේ එතුමා මහා බැංකුවට යනකොට අර්ජුන මහේන්ද්‍රගේ බුලත් අතකුත් අතේ තියාගෙන අග්‍රාමාත්‍යර එතන හිටගෙන හිටියා කිව්වා. ඇයි ඒ? රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යර විශේෂ වෙහෙසක් දරනවා මහා බැංකුව ආරක්ෂා කරන්න. හැබැයි ආරක්ෂක මණ්ඩලයට එනවද එහෙම? ආරක්ෂක මණ්ඩලය පිළිබඳව ඔහුට වගකීමක් නැද්ද? ඔහුට බැඳීමක් නැද්ද? ඔව් ඉතින් ඒක ඕන දෙයක් උනාවේ. මම මහා බැංකුව බලාගන්නම් කියන තැන ඔහු හිටියේ. ආරක්ෂක මණ්ඩලයේ නිත්‍ය සමාජික අග්‍රාමාත්‍යවරයා. ඔව් ආරක්ෂක මණ්ඩලයට යාම ඔහුගේ වගකීම. ඔහු නොයන්නේ නම් ඒක පාර්ලිමේන්තුවට කියවීමට ඔහු බැඳී සිටිනවා. එනිසා ආරක්ෂාව පිළිබඳව ඔහු දක්වා තිබෙන නොසලකිල්ල මෙම පහලට හේතු සාධක වී තිබෙන බව අපි විශ්වාස කරනවා. නැවත 20 ගණන් වල පහරක් එල්ලවේ කියලා ආරංචියක් ආවා. බුද්ධයන් සවාර්තා කළ තිබුණා. එහිදී අග්‍රාමාත්‍යවරයාට කිව්වා කොළඹ ඉන්න එපා කියලා. මම අහන අගමැති කොළඹ හිටියත් අගමැති කොළඹ දාලා ගියා. මේක ඇත්ත කතාව. ඉතින් රටේ නායකය තමන්ගේ නගරයට ප්‍රහාරයක් එල්ල වෙනවා කියනකොට නගරෙන් පළන යන නායකයෝ නැත්තම් නෑ කියන කෙනෙක් පාර්ලිමේන්තුවට ඇවිල්ලා තර්ජනයක් කරනවා කියනකොට රටේ අගමැතිවරයා නගරේ දාලා හැංගෙන්න යනවා. ඒ හැංගෙන්න යන එකට රට පාලනය කරන්න දෙන්න කියලා. ඒකට අපි මහජනගේ ආරක්ෂාව පිළිබඳව සාතිකයක් දෙන්න කියන්නේ. ඒගොල්ලෝ මහජනගේ ආරක්ෂාව පිළිබඳව සාතිකයක් දෙන්න බෑ. විශ්වාසභංග යෝජනාව දිහා බැලුවම ආරක්ෂක අගමැතිවරයාට වගකීමක් නෑ. ඔක්කොම තීර අගමැතිතුම කැබිනට් මණ්ඩලේ මන්ත්‍රීවරු. ඇයි අගමැතිවරයා විතර සදහන් කරන්නේ? මේක හිතාමතා කරපු එකක්. අගමැතිතුමාවයි අපිවයි කැබිනට් මණ්ඩලේ අමාරු එදාත් මේක ෂේප් දෙයයි ගෙනහැලා තියෙන්නේ. ආරක්ෂක අගමැතිවරයා ගැන වචනයක් නෑ. අගමැතිවරයා තමයි වැඩිකාරයා. මේක කෙදින්ම ගරු එක්සත් ජාතික පක්ෂියටත් ගරු අගමැතිවරටත් මඩ ගහන්න ගෙනාවු උත්සාහයක්. විපක්ෂයක් හැටියට මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වයට අතතේ මේක සාකච්ඡා කරලා ප්‍රස්තාවරයකට ආවා. ආණ්ඩුවට විරුද්ධව කියන ඕනම විශ්වාසභංගයකට අපි සහයෝගය දෙනවා කියලා. ඒ නිසා මේකට විපක්ෂ නියෝජනය කරන බොහෝ පක්ෂ මේකට සහයෝගය ලබා දෙන්න
අපි කටයුතු කරනවා. සාරාන්ගේ බෝම්බ කල්ලිය නිසා තමයි ලංකාව තුළ නිහඬව යටින් ගමන් කරපු ඉස්ලාම් ත්‍රස්තවාදයේ සැබෑ මුහුණත හෙළිදරව් වෙන්න පටන් ගත්තේ. එංගොඩේ ස්වාමීන්වහන්සේ අවරකයි සොන්නෝර් වාක්තේ හෙත් ගැසෙන්නේ බලන ඉස්ලාමීය பயங்கரவாத என்பது உலகில் எங்குமே இல்லை. ஐஎஸ்ஐஎஸ் என்கிற பயங்கரவாதிகள் இஸ்லாமியர்களும் அல்ல. இந்த விடயத்திலே அவர்கள் அதனை பாபஸ்வா ගරු ස්වාමීනාන්සේ ඉදිරිපත් කරන්න. ලෝකේ ඉස්ලාම් අන්තවාදී ත්‍රස්තවාදී සංවිධාන 17ක් තියෙනවා. ඒ 17න් තලිබාන් ව්‍යාපාරයේ ඉස්ලාම් රාජ්‍යයක් හැටියට අෆ්ගනිස්තානයේ 1900 අහගෙන ඉන්න දැන්. ඔයාගේ කාලේ මගේ කාලේ. ගරු මන්ත්‍රීතුමනි, ඔබතුමා ඉස්ලාම් භක්තිකෙක් වෙන්න පුළුවන්. ඔබතුමා ත්‍රස්තවාදයට අයිති නොවෙන්න පුළුවන්. ත්‍රස්තවාදී නොවන ඉස්ලාම්වාදීන් ඉන්න පුළුවන්. ඒක වෙනම කතාවක්. නමුත් ලෝකේ ත්‍රස්තවාදී දියත් වෙන්නේ ඉස්ලාම් අල්ලාහ් දෙවියන් වහන්සේ නමි. මම එක ප්‍රශ්නයක් අහනවාගෙන්. එක ප්‍රශ්නයක් උත්තර දෙනවා. එහෙනම් කරුණා කළා මොකද්ද ප්‍රශ්නේ? අද ගෑනුන්ට ඉගෙනීම තහනම් කරලා තියෙනවා නැගෙනහිර පළාතේ. ඇත්තද වරුදු කියලා උත්තර දෙන්න ඕන. අද තහනම් කරලා තියෙනවා. කවුද තහනම් කළේ? අපිද තහනම් කළා තියෙන්නේ. අද අෆ්ගනිස්තානයේ තහනම් කරලා තියෙන අපිද? ගරු ස්වාමීන් වහන්සේ තහනම් කළා තියෙන අපිද? අද දෙමළ ජනතාවගේ ඉස්කෝලවල බෞද්ධරයක් උගන්වන්නේ මේ මුස්ලිම් ගුරුවරු. කොහමද එහෙම උනේ? ඉස්කෝලවල ගුරුපත්තිම් දීලා තියෙන්නේ කොහමද? ඔක්කොම දීලා තියෙන්නේ දෙමළට නෙවෙයි ඉස්ලාම්මයට. ඒකේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ පිළිබඳ ආණ්ඩුව පරීක්ෂණයක් කරන්න ඕන. අන්න ඒ නිසා තමයි අපි කියන්නේ මේ විශ්වාසවන්තයෝ. ගරු ස්වාමීන් වහන්සේ අවසන් කරන්න. ගරු සභාපතිතුමා, මහා බැංකු සිද්ධිය ඇති මේ ආණ්ඩුවේ අගමැතිතුමාට විරුද්ධව විශ්වාසවන්තයන්ට සහාය දෙන්න. ඒ නිසා මේ විශ්වාසවන්තයන්ගේ ගෙන ආපු විදිය වැරදි වුණා. මේ විශ්වාසවන්තයන්ට අපේ සහාය